ඇබංගලපිලි ගන්න හැම මඩේට YouTube channel එකට අපේ git සහ github tutorial series එකේ හතරවෙනි lesson එක තමයි අපි මේ ගෙන එන්නේ. අපි කලින් lesson එකෙන් සාකච්ඡා කරා මේ git වල branch සහ branch merge කරන ආකාරය පිළිබඳව. ඉතින් අපි මේ lesson එකෙන් සාකච්ඡා කර බලමු github කියන්නේ මොකද සහ github වල repositories හදාගන්නේ කොහොමද? ඒ වගේම තමයි අපේ git වල තියෙන repository එක github වලට එකතු කරගන්නේ කොහොමද කියලා. github කියලා කියන්නේ git repositories hosting කරන බලන් cloud based platform එකකට. इतिमे अपेन गिट रिपोजिटरीज अभी मे गिट वाले होस्टिंग कर लिटे वर्सन कंट्रोल करके गिट वाला अभी आवश्यक रिपोजिटरीज क्रिएट करना गिट वाले गिट वाला अभी ब्रांच क्रिएट कर लें प्रोजेक्ट के ब्रांच क्रिएट कर लिटे ए ब्रांच मर्ज करने वाले बेटा किसी मवलाकन अभी करके अभी अपे गिट वाले हदपू ब्रांच सह गिट वाले हदपू रिपोजिटरीज अभी अपे लोकल कंप्यूटर के गिट के लोकल कंप्यूटर गिट लोकल कंप्यूटर गिट ब्रांच सह रिपोजिटरीज अभी किसी प्रश्न अपे गिट होस्टिंग करेंगे गिट का यूजर फ्रेंडली इंटरफेस वेब बेस्ड एप्लीकेशन सर वेबसाइट अपीट यूजर इंटरफेस सर अपीट अपे अदाल ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් මේ GitHub එකේ දැන් තව කාරණයක් කියන්න ඕනේ මේක ඇත්තටම cloud based ඉඳ අපිට අපේ developing team එකක් ඉන්නනම් අපිට හරිම ලේසියෙන් අපේ developing team එකත් එක්ක collaborative වෙලා මේ වැඩ කටයුතු අපේ project එකේ වැඩ කටයුතු internet එක හරහා නැත්නම් cloud එක through අපිට මේ වැඩ කටයුතු සිදු කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම GitHub කියන එක මේ දවස්වල හුඟක් ප්‍රසිද්ධයි. මොකද work from home concept එක යටතේ අපිට ලේසියෙන්ම මේ අපේ ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් කටයුතු මේක හරහා කරගන්න පුළුවන්. මේක ඇත්තටම තව මම කියන්න හදන්නේ මේක ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් වලටත් වෙනම පාට් එකක් තියෙන අපිට අපේ ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් එක ඇජිල් මෙතඩ් එක යටතේ අපිට කරගන්නත් පුළුවන් ක්‍රමයක් මේ Git එකෙන් GitHub එකෙන් අපිට ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ඉතින් ඒකත් අපිට භාවිතා කරලා අපේ ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් කටයුතු සිදු කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි තව එකක් තියෙන මේ GitHub කියන්නේ ඕපන් සෝස් සොෆ්ට්වෙයාර් හෝස්ටින් ප්ලැට්ෆෝම් එක. ඒ කියන්නේ ලෝකේ ඉන්න ඕපන් සෝස් ඩෙවලොපර්ස්ලා මේ එයාලා හදපු ඕපන් සෝස් සොෆ්ට්වෙයාර් මේකට හෝස්ට් කරලා තිනවා. ඒකට අපිට මේ ඒ ඕපන් සෝස් සොෆ්ට්වෙයාර් ෆ්‍රී ලයිසන් එකත් එක්කම ඩවුන්ලෝඩ් කරගෙන අපිට අවශ්‍ය පරිදි අපිට ඒ සොෆ්ට්වෙයාර් එක ලියපු කෝඩින් නොලෙජ් එක දිනන එක ප්‍රෝග්‍රෑමින් නොලෙජ් එක දිනන අදාළ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් වල අපිට ඒ සොෆ්ට්වෙයාර් එක අපිට අවශ්‍ය පරිදි හදාගෙන අපිට භාවිත කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ GitHub account එක අලුතෙන්ම create කරගන්නේ කියලා. ඒකට වට මේ විදිහට browser account open කරගෙන Google search engine එකට ගිහිල්ලා Google search engine එකේ මේ විදිහට GitHub කියලා search කරගන්න. search කරගත්තට පස්සේ වට මේ විදිහට එන link එකෙන් පළවෙනි link එකෙන් මෙතන මෙහෙම click කරන්න. click කරලා පස්සේ වට GitHub website එකේ index page එකට නැත්නම් මුල් page එකට මේ විදිහට बला गुलास मेतन दिन मैं सैन इन सह सैन अप लिंक दिखाई मैं सैन इन के आलरे दंट मत गिट अकउंट खदरा तीन वोट मैं सैन इन वाला चूस ना इमेल पासवर्ड दिल वोट गिट बल्ट लगन डबूला गिट अकउंट क्रिएट करना मैंने मैं सैन अपना मेथड लिंक गिल वोट अकउंट क्रिएट करना बलम को सैन अपने अकउंट खदागा मेरे सैन अपील इट वॉस मे विद पुड इनमेशन कटना इट वॉस मेदी एंटर युवा इमेल के लिए इमेल अड्रस मम्म इमेल अड्रस मेदी जीमेल डॉट कॉम इट वॉस कंटिन्यू दिना इट वॉस मेदी इंकना क्रिएट पासवर्ड के मैं पासवर्ड क्रिएट कर अभी इटे पासवर्ड स्ट्रांग के मेदनी अद मत कंटिव करवा इट मेदनी यूसर एम ए क्रिएट करें अभी अनिवार्य यूसर एम ए क्रिएट करें अभी मैं मेदनी यूसर एम ए क्रिएट करना इट मैं मेदनी को न्यूमेरिक्स वैल्यू देना डेट एप्स 21 इज अवेलेबल लेकिन मत किसी प्रश्न मैं यूसर एम ए क्रिएट करवा इट मैं कंटिव बटन क्लिक करना हाँ इट मेदनी वुड यू लाइक टू रिसीव product update and announcement via email ekeni alago news letters via wage anamana apita ape email ekata ewan runa diwala tama me ahanne ithin man e awasthawedi metenin no kiyala denna wata ona ehema awashya ena wata why kiyuwama yes kiyana eka add ena metenin ithin mama end denne mata ehema awashya nathi hinda desa man metenin me continue denna ita passe verify your account kiyala kiyana ita passe
මෙන්න මේ විදිහට පොඩි පසල්ලක් තියෙනවා කියන්නේ රැලිකාවක් අපිට ඒක මෙන්න මේ start පසල් කියන එක ක්ලික් කරලා කරගන්න පුළුවන් ඊට පස්සේ මෙතන pick the spiral galaxy ඒ කියන්නේ මේක ඊට පස්සේ තව එකක් එනවා හරි ඊට පස්සේ අපේ verification එකත් හරි ඊට පස්සේ අපිට account එක create කරගන්න පුළුවන් මේ create account එකෙන් මෙතන enroll දෙනවා ඊට පස්සේ මෙතන කියනවා you are almost done we sent an email to කියලා අපේ email address එක කියන්නේ verification link එක ඉතින් අපිට එතකොට මේ විදිහට new tab එකක් open කරලා මේ විදිහට අපේ email එකට ගිහිල්ලා ඊට පස්සේ මේ වගේ email එකට අපේ GitHub වලින් verification email එක කරලා දින අපිට ඒක click කරලා මෙන්න මෙතන තියෙනවා මේ verify email address කියලා button එක ඒ button එක මෙහෙම click කරන්න click කරලා පස්සේ මෙහෙම වෙන web page එකකට redirect වෙනවා ඊට පස්සේ මෙතන invert නා your email was verified කියලා එතකොට මේ හරියෙන් අපේ GitHub account එක create ලා තියෙන්නේ මේ ඊට පස්සේ මෙතනින් අපේ account එක අපිට යන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙතනින් click කරලා මෙන්න මේ විදිහට click කරන්න එතකොට අපේ profile එකට අපි redirect වුණා මේක තමයි අපේ GitHub profile එක ඉතින් අපි බලමු මේ GitHub වල repositories create කරගන්නේ කොහොමද කියලා ඉතින් අපි කලින් කිව්වා මේ git වල තියෙන repositories අපිට GitHub වලටත් එකතු කරන්න පුළුවන් ඒ වගේම තමයි GitHub වලත් අපිට repositories create කරගෙන version control කරන්න පුළුවන් කියලා ඉතින් අපි දැන් බලමු මේ GitHub වල කොහොමද repository එක create කරගන්නේ කියලා ඒකට වට මෙන්න මේ repositories කියන tab එක click කරන්න පුළුවන් click කරාට පස්සේ මෙතනින් කියනවා dev tips 21 ඒ කියන්නේ අපි දීපු username එක does not have any public repositories yet ඒ කියන්නේ අපිට තාම repository එක create කරලා නැහැ කියලා ඉතින් අපි තාම create කරගත්තේ නැහැනේ ඒ හින්දා අපි මෙන්න මේ new කියන button එක click කරන්න ඕනේ click කරාට පස්සේ මේ විදිහට කියනවා වාගේ repository එකේ name එක මෙතන type කරන්න කියලා හරිද ඒ කියන්නේ මෙන්න මේ username එකටද අපේ අපි හදන්නේ මේ username එකනේ ඉතින් මම හැරේ මේ හරියද මගේ github repository එකේ name එක විදිහට මම මෙතනින් දෙන්න github underscore test කියලා මගේ repository එකේ name එක. ඊට පස්සේ මෙතනින් කියනවා github test is available. එතකොට අපිට repository එක create කරගන්න පුළුවන් ප්‍රශ්නයක් නැතුව. ඊට පස්සේ මෙතන description එකක් දෙන්න කියන එක optional. ඒක ඔයාලට අවශ්‍ය නැහැ විතරයි දෙන්න පුළුවන්. ඉතින් මම මෙතන පොඩි description එකක් දෙන්න. This is my first GitHub repo වෙන repositories කියන එක මම short කරලා මේ දැම්මේ ඊට පස්සේ මෙතනින් ඔයාලට public private කියලා method දෙයක් තියෙනවා public කියන එක දුන්නත් ඔයාගේ මේ හදර repository එක ඕනම කෙනෙක්ට ඔයාගේ account ඔයාගේ මේ GitHub account එකෙන් ඔයාට ඔයාගේ ඊ අදාළ repository එක download කරගන්න ඒ වගේම ඒකේ තියෙන code එක අනම්ම නම් බලා ගන්න පුළුවන් මේ public දුන්නොත් ඉතින් මම එහෙන් දැන් මේ ඔයාලට මේ test එක හදන්න ඉඳන් මම කොහොමද මේ public කියලා දෙන්න ඔයාට මම කලින් private එකක් හදාගන්න ඕන. ඒ කියන්නේ වෙන කට්ටියට වාගේ කෝඩ් පෙන්වන්න නැතුව ඔයාට විතරක් එක අදාළ වැඩ කටයුතු සිදු කරගන්න ඕන. ඔයාට මේ private කියන ටැබ් මෙන්න මේ ටිකක් ක්ලික් කරන්න පුළුවන්. ඉතින් මම මේ හරියදී public කියන එක දෙන්න. දීලා ඊට පස්සේ මෙතනින් initialize this repository with කියලා ඔයාට ඕන නම් මෙතනින් මේ readme.md file එක create කරගන්න පුළුවන්. ඉතින් මම ඒක දැන් මෙතනින් create කරගන්නේ. හින්දා මම මෙන්න මේ විදිහට තව ටික්ස් තුනක් තියෙනවා. ඉතින් ඒ ටික ඔයාට දාන්න අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට මෙන්න මේ create repository කියන බටන් එක ක්ලික් කරන්න පුළුවන්. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එක ඩිරෙක්ට් වෙනවා. ඒ කියන්නේ අපි දැන් මේ GitHub test කියන repository එක අපිට මෙතනින් create live අවසන්. ඊට පස්සේ අපිට මෙතනින් පුළුවන් ඕන අපේ දැන් git වල තියෙන local repository අපිට මේ අපි හදාගත්තු GitHub repository එකට add කරගන්න. ඉතින් ඒකට වාට මෙන්න මේ සෙක්ෂන් එක යටතේ තියෙන මෙන්න මේ පළවෙනි command line එක මේ විදිහට select කරගෙන මේක copy කරගන්න පුළුවන් මේ විදිහට ඕන control c button එක press කරන්න එහෙම නැත්නම් right click කරලා copy කියන button එක click කරන්න ඊට පස්සේ මේක copy කරගෙන මම මෙතන minimize කරගන්න minimize කරගත්තා දැන් මගේ git වලදී මම repository එකක් හදුවා මේ git test කියන folder එකේ එහෙම නැත්නම් මේ directory එකේ ඉතින් ඒක මම git වලට initialize කරලා ඒක repository එකට set කරලා ඒකේ branch එකක් හදලා ඒ ඔක්කොම commit එහෙමත් මම කරලා තියෙන්නේ. ඉතින් මම දැන් මේකේ right click කරලා මෙන්න මේ git bash කියන එක මම ආපහු on කරගන්න. on කරගෙන එතකොට මගේ මේ git bash terminal එක open වෙලා තියෙනවා. ඊට පස්සේ මම මෙතන මේ master branch එකේ ඉන්නේ. මට ඕන බලා ගන්න පුළුවන් මෙතන වයින්න branch එක. ඉතින් වෙන branch එකේ ඉන්න නම් මම master branch එකට move වෙන්න එහෙම නැත්නම් check out වෙන්න. ඔය දැන් තමයි දන්නේ නැති command එක. ඉතින් මොකද හේතුව මම දැන් මේ මගේ master branch එකේ දින project එක තමයි මම මගේ github එකට host කරන්න යන්නේ. මට किसी प्रश्न नहीं नत्ता ओके अनी ब्रांच के वाट गिट्ठा बेग रोस्ट करना
රිපොසිටරියකට අපි GitHub වල හදාගන්න රිපොසිටරියට හොස්ට් කරනවා නම් ඔයා ඒ බ්‍රාන්ච් එකේම ඉන්න. ඉතින් මම මෙතනදී මගේ මාස්ටර් බ්‍රාන්ච් එකේ දින එක තමයි හොස්ට් කරන්න යන්නේ ප්‍රොජෙක්ට් එක තමයි. ඉතින් එහෙනම් මම මෙතනින් අර කොපි කරගත්තු කමාන්ඩ් එක මේ විදිහට රයිට් ක්ලික් කරලා පේස්ට් කියන බටන් එක මේ විදිහට ක්ලික් කරලා පස්සේ ඒ කමාන්ඩ් එක මෙතෙන් ඇඩ් වෙනවා. ඔතන නම් Ctrl Shift V ඔබලත් ඔන්න මෙතනට ඒක පේස්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට Enter බටන් එක ප්‍රෙස් කරනවා. Enter බටන් ප්‍රෙස් කරා. ඊට පස්සේ මේ විදිහට ලයින් එක බ්‍රේක් වෙනවා. ඊට පස්සේ මම ආපහු මගේ අර මෙන්න මේ වෙබ්සයිට් එකට ගිහලා GitHub වෙබ්සයිට් එකට ගිහලා ඊට පස්සේ මෙන්න මේ දෙවෙනියට තියෙන කමාන්ඩ් එක මම මෙන්න මේ විදිහට කොපි කරගන්නවා. ඒක මම Ctrl C ප්‍රෙස් කරන්න. හරි, ඊට පස්සේ Enter. හරි, එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් මෙතනදී මෙන්න මේ විදිහට command not found කියලා පොඩි error message එකක් එනවා. ඒකට හේතුව තමයි අපි මේක origin විදිහට හදාගෙන අපි එතකොට මේ master branch එක අපේ GitHub වල අපේ repository එකේ default branch විදිහට අපි හදාගත්තේ නැහැ. අපි ඉතින් මේක භාවිතා ගන්න ගලෙන් අපි හැම ඒක කරගන්න ඕනේ. ඇත්තට මේක අපි එකපාරයි කරගන්න ඕනේ. මේ GitHub වල repository එකක් හදලා අපි local තියෙන GitHub git repository එක ඒ GitHub එකට add කරද්දී අපි පළවෙනි පාර විතරයි කරගන්න ඕනේ. ඉතින් අපි බලමු දැන් ඒක කොහොමද කරගන්නේ කියලා. ඉතින් ඒකට වාට මෙන්න මේ command එක use කරන්න පුළුවන්. මේ විදිහට git push ඊට පස්සේ මෙන්න මේ set කියන flag එක ඊට පස්සේ dash up stream ඊට පස්සේ origin master. ඒ කියන්නේ ආගේ මෙතන මේ master කියලා දෙන්නේ ආගේ branch name එක. ඉතින් මම මෙතන මගේ branch එක master නිසා මම මෙතන master කියලා දුන්නා. ඊට පස්සේ මම මෙතන මේ විදිහට enter button එක press කරනවා. ඊට පස්සේ මෙතනින් අහනවා select an authentication method for GitHub කියලා. මෙතනට අපේ GitHub authentication method select කරනවා. මම මෙතන මේ default දෙන web browser එක තමයි select කරන්නේ. හින්දා මම මේ number 1 මෙතන මෙහෙම type කරලා enter button එක press කරගන්නවා. ඊට පස්සේ මෙතන යනවා please complete authentication in your web browser කියලා. ඉතින් ඇත්තටම එතකොට වාගේ මෙන්න මේ විදිහට web browser එක අරගෙන ඔයාට මෙන්න මේ විදිහට පොඩි login part එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයා එතකොට මෙතන ඉවාගේ username එක හරි email එක හරි type කරගන්න ඕන අහදාගත්තු GitHub account එකේ. ඉතින් එතකොට මම මගේ username එක භාවිතා කරන්න. ඔයාට මතක ඇති මම හදපු username එක devtips21. දැන් මෙතන password එක දෙනවා. ඔයාගේ password එක දෙන්න මේ හරින් ඊට පස්සේ දීලා මෙන්න මේ sign in කියන button එක press කරන්න. ඊට පස්සේ මෙතනින් don't save. ඊට පස්සේ මෙතනින් මෙන්න මේ එන button දෙකෙන් මෙන්න මේ authorize GitHub credential manager කියන button එක click කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට පොඩි message එකක් එනවා authentication success කියලා. ඊට පස්සේ ඔයාලගේ terminal එක බලවත් මෙන්න මේ විදිහට අපේ repository එකේ අදාළ branch එක master branch එක create වෙලා තියෙනවා කියලා මෙතනින් පොඩි message එකක් තියෙනවා. ඉතින් මම හිතා මෙතන මේක close කරලා මගේ web browser එක ආපහු මෙන්න මේ විදිහට open කරගන්න. open කරගෙන මේ විදිහට මෙන්න මේ අපේ repository එකට මම යනවා. ගියාට පස්සේ හරි වට බලා ගන්න පුළුවන් අපේ මෙන්න මේ අපේ local computer එකේ අපේ repository එකේ එහෙම නැත්නම් අපේ folder එකේ තිබ්බ මෙන්න මේ file ටික අපේ directory තිබ්බ file ටික අපේ GitHub online repository එකෙත් මෙන්න මේ විදිහට add වෙලා තියෙනවා. එතකොට මෙතනින් මේ දෙනා විනාඩි 12ට කලින් add වෙලා තියෙනවා කියලා ඩෙසේ වගේම තමයි මෙතනින් අපි දීපු අර commit එක කරලා දීපු description එකත් මෙන්න මේ හරිය show වෙන්න තියෙනවා. ඉතින් අපි ප්‍රධාන වශයෙන් සාකච්ඡා කරේ අද මේ වීඩියෝ එකේ මේ කරුණු කිහිපය පිළිබඳ තමයි. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක හුඟක් useful වෙන්නද කියලා. ඔයාලට මේ වීඩියෝ එක useful වුණා නම් මතක මතුවාගේ අල්ලුවතර මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපි subscribe කරලා නැත්නම් අපි subscribe කරගන්න. එතකොට ඔයාලට මේ වගේ අලුත් වීඩියෝ ආට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි හැටල තියෙන bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අපේ වීඩියෝ ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුංචි මතක් කිරීමක් කරන්න ඕනේ අපේ Facebook page සහ groups තියෙන programmers in Sri Lanka කියලා. ඔයාලට ඒවට join වෙනවා. ඔයාලට තියෙන ප්‍රශ්න අපිත් එක්ක සාකච්ඡා කරගන්න පුළුවන්. ඉතින් අදට බන්නවා තින්න අපි ඊළඟ දවසින් හම්බෙමු ඊළඟ වීඩියෝ එකෙන්. ඔබට සුබ දවසක්.